ගයිස් අද පාඩම ඩෝන් ලෙට් මී කැච් මේ සෙන්ටෙන්ස් පැට්න එක මං හිතන ඔගොල ගොඩක් කට්ටිය අහලා නැහැ. නමුත් ඔයාලා සිංහල කතා කරනකොට සිංහලෙන් කතා කරනකොට ඕන තරම් මේ වාක්‍ය සිංහලෙන් භාවිතා කරලා තියෙනවා. ඉතින් මම අද මේ පාඩම විශේෂයෙන්ම ඔයගොල්ලන්ට ගෙනාවේ. මම දන්නවා ඔයගොල්ලෝ මේක දන්නේ නැහැ. නමුත් සිංහලෙන් නම් ඕන තරම් දන්නවා. මේකෙදි මේ don't let me catch කියන්නේ මට අහු වෙන්න එපා යම් දෙයක් කරලා. මට අහු වෙන්න එපා යම් දෙයක් කරලා. උදාහරණයක් විදිහට ගත්තොත් අපිට කියන්න පුළුවන් මට අහු වෙන්න එපා එහෙ ගිහිල්ලා, මට අහු වෙන්න එපා ඒකෙත් එක්ක කතා කරලා, මට අහු වෙන්න එපා ඉස්කෝල් කට් කරලා, මට අහු වෙන්න එපා ක්ලාස් කට් කරලා, මට අහු වෙන්න එපා බැනලා, මට අහු වෙන්න එපා සල්ලි හොරගම් කරලා. ඉතින් ඔය යන විදියට ඕගොල්ලන්ට ඇති තරම් සෙන්ටෙන්සස් ඕගොල්ලෝ සිංහලෙන් කියනවා. නමුත් ඕගොල්ලෝ ඒක ඉංග්‍රීසියෙන් කියන විදිය තමයි අද ඕගොල්ලෝ ඉගෙන ගන්න යන්නේ. ඒකට භාවිතා කරන සෙන්ටෙන්ස් පැටර්න් එක තමයි don't let me catch. ඉතින් අපි බලමු මේකේ ෆෝමැට් එක කොහොමද කියලා. මේකට කොහොමද සෙන්ටෙන්ස් එකක් හදන්නේ මේක භාවිතා කරලා. ඉතින් අපි ඊළඟ ස්ලයිඩ් එකට ගිහිල්ලා බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මේක හැදෙන ෆෝමැට් එක. මුලින්ම දාන්න ඕන don't let me catch කියන කොටස. ඊට පස්සේ verb එක තියන්න ඕන ing ස්වරූපයෙන්. verb එක කියන්නේ ක්‍රියාපදය ඔයගොල්ලෝ දන්නවා ඇති. go, run, put, take, talk, tell, say ඒ වගේ ක්‍රියාපද ක්‍රියාව කරන පද ක්‍රියාපද තමයි මෙතන දාන්න ඕන. හැබැයි ඒව ක්‍රියාපදයේ තියන්න ඕන ing ස්වරූපයෙන්. ඒකට ඊපස්සට ing එකතු වෙන්න ඕන. ඊට පස්සේ ඒකට verb එකට පස්සේ තියන්න පුළුවන් object එකක් තියෙනවා. ඒ කියන්නේ කර්මකාරක පදයක් තියෙනවා නම් ඕගොල්ලන්ට යොදන්න පුළුවන්. ඊට පස්සේ තවත් මොකක් හරි කොටසක් රෙස්ට් එකක් තියෙනවා නම් වෙනත් කොටසක් තියෙනවා නම් ඒකත් ඔහම යොදන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේකේ ෆෝමැට් එක. ඉතින් ඕගොල්ලෝට මේකෙන් ඕගොල්ලෝගේ එදිනෙදා ජීවිතේ හම්බ වෙනවා ඇතිතරම් වාක්‍ය. ඉතින් ඒ ඇතිතරම් වාක්‍ය මේ don't let me catch කියන වචනේ දාලා ඔයගොල්ලෝ ඉංග්‍රීසියෙන් හරවලා ඇතිතරම් ප්‍රැක්ටිස් කරනවා. මේකෙන් ඔයගොල්ලන්ට ස්පෝකන් ඉංග්‍රීසි ගොඩක් දියුණු කරගන්න පුළුවන් සෙන්ටෙන්ස් පැටර්න් එකක්. මේකත් ඉතින් ඉතාම වැදගත්. ඒකයි මම අද ගෙනාවේ. ඉතින් බොහෝ දෙනෙක් ඉල්ලීමකුත් තිබ්බා මේක ගේන්න කියලා. මේක කොහොමද කියන්නේ කියලා. ඉතින් ඒකයි මම ගෙනාවේ. දැන් අපි බලමු මේක භාවිතා කරලා උදාහරණ කිහිපයක් මේක කොහොමද කරගෙන යන්නේ කියලා. මේකෙන් කොහොමද සෙන්ටෙන්ස් හදන්නේ කියලා. ඉතින් අපි බලමු පළවෙනි එක මට අහු වෙන්න එපා එහෙ ගිහිල්ලා. මොකද මට අහු වෙන්න එපා එහෙ ගිහිල්ලා. ඉතින් ඒකෙදී මට අහු වෙන්න එපා කියන කෑල්ල තමයි don't let me catch කියන්නේ. ගිහිල්ලා කියන එකට going කියන එක go කියන ක්‍රියාපදේ යනවා කියන එකට තියෙන්නේ. ඒක verb එක ing ස්වරූපයෙන් තියන්න ඕන කියලා මම ෆෝමැට් එකේදී කිව්වා. එතකොට ඒක going වෙනවා. එහෙ කියන එකට කියන වචනේ තමයි there කියලා. එතකොට මොකද්ද මට අහු වෙන්න එපා එහෙ ගිහිල්ලා කියන්නේ don't let me catch going there. don't let me catch going there. එතකොට අපි ඊළඟ එකට ගිහිල්ලා බලමු ඊළඟ උදාහරණයට මට අහු වෙන්න එපා උඹ කොල්ලොත් එක්ක එහෙ මෙහෙ රහුම් ගහලා. මට අහු වෙන්න එපා. කොහොමද කියන්නේ? මේක හැබැයි උඹ කොල්ලොත් එක්ක උඹ කියන වචනයකුත් තියෙනවා. කෑල්ලකුත් තියෙනවා. එතකොට you කියන එක අපි ඉස්සරහට ගන්නවා. මට අහු වෙන්න එපා කියන එකට don't let me catch. රවුම් ගහනවට කියන ඉංග්‍රීසි වචනේ තමයි roam. ඉතින් ඒක ing ස්වරූපයෙන් තියන්න roaming වෙනවා. එහෙ මෙහෙ කියන එකට කියන ඉංග්‍රීසි වචනේ තමයි here and there. here and there කෙල්ලොත් එක්ක කියනකොට with girls. එතකොට මෙහෙමයි ඒක සම්පූර්ණ වාක්‍ය කියන්නේ මට අහු වෙන්න එපා උඹ කොල්ලොත් එක්ක එහෙ මෙහෙ රවුම් ගහලා. you don't let me catch roaming here and there with girls. කොහොමද කියන්නේ? you don't let me catch roaming here and there with girls. අපි තව
උදාහරණයක් බලමු. තමුසේ අපිට අහුවෙන්න එපා කෙළබිඳක් හලලා මේ ගැන. තමුසේ අපිට අහුවෙන්න එපා කෙළබිඳක් හලලා මේ ගැන. කොහොමද? තමුස කියන කෑල්ලට අපි යූ කෑල්ල යොදා ගන්නවා. අපිට අහුවෙන්න එපා කියන එකට don't let us කියලා දාන්න. අන්න මෙතන වෙනස් වෙන don't let me නෙමෙයි let me කියන එක us වෙන්න ඕන. අපිට කියන. අපිට අහුවෙන්න එපා කියනකොට මේක විශේෂත්වයක් තියෙනවා. ඒක ඉගෙන ගන්න don't let us catch අහුවෙන්නවට කියන verb එක තමයි catch කියන එක. කෙළබිඳක් හල්ලා අහුවෙන්න එපා කියන එකට කෙළබිඳක් හලනවා කියන එකට මෙන්න මේක තමයි catch dropping කියන එක. එතකොට catch drop කියන එක catch dropping වෙනවා. ing ස්වරූපයට ගියන් පස්සේ verb නේ මේ ගැන අහුවෙන්න එපා කෙළබිඳක් හලලා මේ ගැන. කෙළබිඳක් හලලා කියන එකට verb එක තමයි dropping a word about this. මේක මට හිතෙන් පොඩක් පැටලුණා. You don't let us catching dropping a word about this. ඒ කියන්නේ dropping a word about this කියන්නේ කෙළබිඳක් හලලා කියන එක. කෙළබිඳක් හලලා කියන එක. හලනවා කියන එක. එතකොට verb එක drop වෙන එක dropping වෙන්න ඕන. එතකොට කියන්නේ you don't let us catch dropping a word about this. එහෙම තමයි මේක කියවෙන්නේ. ඉතින් අපි තව ඕන තරම් උදාහරණ අපි ගාව තියෙනවා. ඕනනම් අපිට තව ටිකක් කියන්න පුළුවන් ඒවා සම්බන්ධයෙන්. තෝ අහුවෙන්න එපා මගේයි අපේ ගෑණිගේ මැද්දට ඇවිල්ලා. කොහොමද කියන්නේ? You don't let me catch coming between me and wife. තෝ අහුවෙන්න එපා මගේයි අපේ ගෑණිගේ මැදට ඇවිල්ලා. You don't let me catch coming between me and my wife. ඒ විදිහට තව මම උදාහරණයක් වැඩිපුර කිව්වේ. ඉතින් මේ විදිහට ඕන තරම් sentences හදාගන්න පුළුවන්. මට අහුවෙන්න එපා අපිට අහුවෙන්න එපා. ඒ විදිහට ඕන තරම් sentences ඔයගොල්ලෝ සිංහලෙන් හම්බ වෙනවා ඔයගොල්ලන්ට. ඉතින් ඒව translate කරගන්න විදිය තමයි මේ විදිය. ඉතින් මම හිතනවා අද ඉතාමත් වැදගත් sentence එකක් ඔයගොල්ලන්ට කරා කියලා. ඉතින් ඕගොල්ලෝගේ spoken ability එක වැඩි කරගන්න මේ sentences ඉගෙන ගැනීම හරහා අපේ channel එක තමයි EnglishLk කියන channel එක. ඉතින් subscribe කරන්න, bell icon එක click කරන්න. මේක නම් ඔයගොල්ලෝගේ යාළුවන්ට දැනුවත් කරන්න, යාළුවොත් එක්ක දැනුම බෙදා ගැනීමට මේ වීඩියෝ share කරන්න. ඉතින් share කරන්න, comment කරන්න. ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් ප්‍රශ්න comment කරන්න. මම මේ වීඩියෝස් ඒවට අදාළ වීඩියෝස් උත් එතකොට කරන්න. ඔයගොල්ලන්ට දැනගන්න දෙයක් තියෙනවා නම් අලුතෙන්. එහෙනම් අදට පාඩම don't let me catch. එහෙනම් අලුත් පාඩමකින් නැවත හමුවෙමු. See you guys.